අපේ රටේ සංස්කෘතිකමේ අපගමනයක් සදාචාරාත්මක පිරීමක් මනුස්සකමේ දරුණු නායාමක් සමග මුණු මණින්ම ජනතාවට දරාගත නොහැකි ජීවන බරක් වැටවීමෙන් සමස්ත රටේ ආර්ථිකය පටාචාර ආර්ථිකය බවට පත් වෙලා තියෙනවා. මේ රටේ අතිමහත් බහුතර ගොවි ජනතාවට කන්න ගණනාවක් තිස්සේ වගා කරන්න නොහැකි වීමත් තියෙන වගාවන්ට මිලක් ලබාගෙන අලෙවි කරගත නොහැකි වීමත් කරන කොටගෙන මේ රටේ කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ ලංකා ඉතිහාසයේ මෑත යුගයේ නොවුණ ආකාරයට කඩා වැටිලා ඉවරයි.